අයිබෝවන් ඔයාලා හැමෝටම අද මම කතා කරන්නේ ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පුළුවන් හොඳම ඇප් එකක් ගැන. ඒ තමයි xrecorder. මේක ඕනම ෆෝන් එකකට වැඩ කරනවා. ඉතින් මේක ගැන තමයි අද කතා කරන්නේ. මේකෙන් තමයි දැනුත් මම ස්ක්‍රීන් රෙකෝඩ් කරන්නේ. මේක තමයි ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න හොඳම ඇප් එක. මේක ගැන මම මීට මාස කිහිපයකට කලින් වීඩියෝ එකක් කරා. ඒ තමයි Zoom meeting රෙකෝඩ් කරන්නේ කොහොමද කියලා. ඒකෙත් ගොඩක් ගැටලු ආවා. ඒවටත් අද විසඳුම් දෙන්නම් මම. ඉතින් ඒ රෙකෝඩර් ඇප් එක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද? ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා අද අපි කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. තව වීඩියෝ එකට like එකක් දාන්න. තව වීඩියෝ එක දාන්න කෙනෙකුට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ Play Store එකට යන්න ඕනේ. Play Store එකට ගිහිල්ලා search කරන්න xrecorder කියලා. xrecorder හරියටම නම් මතක තියාගන්න xrecorder. ඉතින් xrecorder කියලා search කරාම මේ වගේ එකක් එන්නේ. මෙතන install කියලා බටන් එකක් තියෙයි කෙළවරේ. milk color පාටින් ඒ install කියන බටන් එක උඩ touch කරන්න. ඊට පස්සේ ඒක ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඕපන් කරන්න. මම මේක ලින්ක් එක දාන්නම් පුළුවන් වුණොත්. xrecorder app එක. ඉතින් මේක ඕපන් කරද්දි මුල්ම වතාවට නම් ඒ කියන්නේ ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා මුල්ම වතාවට නම් මේක පාවිච්චි කරන්නේ permissions ඉල්ලනවා යාලා. හැම එකටම permissions දෙන්න. ඊට පස්සේ පොඩි හැම දෙයකටම කියන්නේ ඕඩියෝ එක allow කරන්නද, මයික්‍රොෆෝන් එක access කරන්න දෙනවද, තව drawing කරන්න දෙනවද කියලා අහනවා. එතකොට drawing other apps කියන එකට ටික් දාලා තියාගන්න. එතකොට මේක කිසිම ගැටලුවක් නැතුව use කරන්න පුළුවන්. හැම එකටම allow දෙන්න. හරි. ඊට පස්සේ කරන් තියෙන්නේ මෙන්න මේ යට තියෙනවා මේ වගේ බාර් එකක්. මේ යට පේනවා. ඔයාලට මම මේක ඊතලයකින් පුළුවන් වුණොත් පෙන්නන්න. මේ යට තියෙනවා. හරි. ඊට පස්සේ කරන් තියෙන්නේ මෙන්න මේ කොනේම තියෙනවා settings කියලා. ඒකට යන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන තියෙනවා audio settings කියලා. ඒක උඩ එක සැරයක් touch කරන්න. මේ උඩම තියෙනවා audio settings කියලා වීඩියෝ යටතේ audio settings කියලා. එතන මෙන්න මේ microphone කියන එක අනිවාර්යෙන් දාගන්න. ඊට පස්සේ volume එක අවශ්‍ය තරම් වැඩි කරගන්න. මට මේක කරන්න බෑ. මේ බාර් එකක් වගේ තියෙන්නේ තැඹිලි පාට ඉරක්. ඒක වැඩි කරන්න පුළුවන් වට 100 200ට වගේ වැඩි කරන්න පුළුවන්. ගොඩක් හොඳ සාද්දයක් එන්න නම් දැන් මට ඒව කරලා පෙන්නන්න විදියක් නැහැ. මේකෙන් තමයි මං ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්නේ. හරි. ඊට පස්සේ කරන් තියෙන්නේ මේකෙන් අයින් වෙන්න. ඊට පස්සේ මෙන්න මේ වීඩියෝ සෙටින්ග්ස් කියන එක ක්ලික් කරන්න. මෙන්න මේක උඩ ටච් කරන්න. මට ටච් කරලා පෙන්නන්න විදියක් නැහැ. මොකද ඒකත් මේ වෙලාවේ වැඩ නැහැ ස්ක්‍රීන් රෙකෝඩ් කරන නිසා. ඉතින් ඒක නිසා මේක ඇත්තටම පුළුවන් වෙන්නේ විනාඩි 52යි. මගේ ඒ ස්ටෝරේජ් එකේ ප්‍රමාණය අනුව විනාඩි 52යි තමයි මේකේ රෙකෝඩ් කරන්න පුළුවන්. වාගේ ස්ටෝරේජ් ප්‍රමාණය අනුව ස්ටෝරේජ් එක ගොඩාක්ම අඩු නම් ඒක තව මිනිත්තු ගානකින් අඩු වෙන්න පුළුවන්. මගේ දැන් විනාඩි 52ක් කරන්න පුළුවන්. හරි. ඉතින් මේ වීඩියෝ සෙටින්ග්ස් වෙනස් කරගත්තොත් ඒකේ වෙලාව වැඩි කරගන්න පුළුවන්. මේ වීඩියෝ සෙටින්ග්ස් 720p අනිත් ඒවා ඔටෝ තියෙන්නේ. මේව ටච් කරලා බලලා ඒව දේවල් හදාගන්න. හරි. ඊටු ටික වැඩක් නැහැ. මේ control settings නුත් වැඩක් නැහැ. ඒවා ඒ විදිහටම තියෙන්න දෙන්න. ඊට පස්සේ කරන් දෙන්නේ මෙන්න මේ tools කියලා එකක් තියෙනවා. එන්න ඒකට යන්න. එතන මෙන්න මේ screenshots කියලා එකක් තියෙනවා. මේ මෙතන tools යටතේ screenshot කියලා. ඊට ඉදිරියෙන් තියෙනවා මෙන්න මේ කොටුවක්. එන්න ඒකට ටික් එකක් දාගන්න. හරි. ඊට පස්සේ කැමරාව වගේ webcam එකක් වගේ වා මූණ පෙන්නනවා නම් ඒක දාගන්න. ඊට පස්සේ මෙතන brush කියලා එකක් තියෙනවා. ඒකත් දාගන්න. ඊට පස්සේ අපිට ඇඳලා පෙන්වන්න පුළුවන් ස්ක්‍රීන් එකේ වදයක් පෙන්නනවා නම් හරි. ඊට පස්සේ කරන් තියෙන්නේ මෙන්න මේ විදිහට මේ කොනට ගන්න. හරි. ඊට පස්සේ අපි මේකෙන් බෑක් වෙමු. හරි. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ වාට පොඩි දෙයයි. ඉතින් මෙන්න මේ වගේ එකක් එනවා ස්ක්‍රීන් එකේ. මෙන්න මේ වගේ පොඩි එකක්. කැමරා අයිකන් එක නෙමෙයි අනිත් අයිකන් එක. නිකන් රෙකෝඩ් කැමරා අයිකන් එකක් කියන්නේ ටිකක් අර ලොකු කැමරාවක අයිකන් එකක් වගේ. මම පුළුවන් වුණොත් ස්ක්‍රීන්ෂොට් එකක් පෙන්නන්න.
එන්න ඒකේ ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ එතන වෙනවා රෙකෝඩ් කියලා අයිකන් එක. මෙන්න මේ තියෙන මැද මං ගෙනියන්නේ මේ ස්ක්‍රීන් එකේ. හරි. ඒ රෙකෝඩ් අයිකන් එක උඩ ටච් කරලා ඔයාට ස්ක්‍රීන් රෙකෝඩ් එක ආරම්භ කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ බෝලේ වගේ එක ටච් කරන්න. ඊට පස්සේ රෙකෝඩ් අයිකන් එකක් එනවා ඒක ටච් කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ 3 2 1 කියලා රෙකෝඩ් එක ස්ටාර්ට් වෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාට ඒ විනාඩි ගාන පැය ගාන අනුව ඒවා හදා ගන්න පුළුවන්. ඉතින් මේකදී ස්ලෝ වීමක් වෙන්නේ නැහැ, හිර වීමක් වෙන්නේ නැහැ. ඒක හින්දා කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මේකෙන් තමයි මාත් ස්ක්‍රීන් රෙකෝඩ් කරන්නේ ෆෝන් එකේ නම්. ඉතින් මේක හොඳම ඇප් එකක්. ඔයාලත් යූස් කරලා බලන්න. ඔයාලත් YouTube කරනවා නම් Zoom එකේ රෙකෝඩ් කරගන්න අවශ්‍ය නම්. ඉතින් ඒකට මේ ඇප් එක හොඳයි. මම මීට කලිනුත් මේ ගැන වීඩියෝ එකක් කරා මීට මාස කිහිපයකට කලින් වගේ. ඒකෙදිත් ගොඩක් අය ගැටලු යොමු කරලා තිබ්බා. ඒවට විසඳුම් ලැබුණා ඇති කියලා මම හිතනවා මේ වීඩියෝ එකෙන්. අර විදියට ඕඩියෝ හැම හොඳට වැඩි කරලා තියාගන්න. නැත්තම් ඔයාගේ කියන ඒවා හරියට ඇහෙන්නේ නැහැ. ඒක හින්දා ඒ දේවල් වැඩි කරලා ඒ විදියටම තියාගන්න. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. තව ස්ක්‍රීන්ෂොට් ගහ ගන්න පුළුවන් මේ බ්‍රෂ් අයිකන් එකෙන් කරොත් ඔයාට අඳින වැඩ ඒ දේවල් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ඒ දේවල් සිලෙක්ට් කරලා. ඉතින් ඒ බ්‍රෂ් එක නම් එච්චරම මම යූස් කරලා නැහැ. ඔයාලා යූස් කරලා බලන්න. මේ ස්ක්‍රීන්ෂොට් කියන මෙන්න මේ වගේ අයිකන් එකක් ආවොත් ස්ක්‍රීන් එකේ අර ස්ක්‍රීන්ෂොට් කියන ටික් එක දාගත්ත වෙන මෙන්න මේ වගේ අයිකන් එකක් ආවොත් ඒක ස්ක්‍රීන්ෂොට්. ඒක ටච් කරපුවම ස්ක්‍රීන්ෂොට් එක වදිනවා. ඉතින් ওই විදිහට තමයි මේකේ ඇප් එකේ වැඩ වෙන්නේ. ඉතින් අද වීඩියෝ එක ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වුණා ඇති කියලා මම හිතනවා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ YouTube channel එක subscribe කරන්න, වීඩියෝ වලට like කරන්න. ස්තුතියි.